ආයුබෝවන් සියලු දෙනාටම අදත් මම ඔන්න වෙනද වගේම අදත් අරගෙන රසම රස රෙසිපි එකක් අරගෙන ආවා බබාලට දෙන කෑම පිළිබඳ. බබාලට දෙන්න පුළුවන් රසම රස පෝෂ්‍යදායි නූඩල්ස් එකක් හදාගන්න විදිහ තමයි අද මම ඔයාලට මේ වීඩියෝ එකකින් අරගෙන එන්නේ. එහෙනම් අපි ඉක්මනට බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඒකට අවශ්‍යයි butter, cheese, carrot, bone chilies, මේ තමයි blend කරගන්න ලද තක්කාලි ගෙඩියක්, බිත්තරයක්, boil කරගන්න ලද සහල් පිට වලින් සෑදූ noodles එකක් තමයි මම මේකට යොදාගත්තේ චුටි බබාලට දෙන්න නිසා. දැන් pan එක හොඳින් රත් වෙන්න අරලා butter ටික දාලා butter ටික හොඳට රත් වුණාට පස්සේ සුදු ලුණු ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ අපි කැරට් එකතු කරගන්නවා. ඊට පස්සේ බොන්චි හොඳට කවලම් කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ අපි මේකට ලුණු ස්වල්පයක් එකතු කරගන්නවා. ඒත් එක්කම ගම්බිරිස් කුඩු ස්වල්පයක් බිත්තරයක් අදට මේවා අවුරුද්දට වැඩි බබාලා සඳහා තමයි සුදුසු වෙන්නේ. අවුරුද්දට අඩු බබාලට නම් මේක දෙන්න බෑ. මොකද මේවා ඊට වඩා මේ ලෙවල් ජාති හොඳට තැම්බෙන්න ඕනේ. හොඳට බෙරි ගතියක් තියෙන්න ඕනේ. අවුරුද්දට අඩු බබාලට දෙන්න ඕන. අවුරුද්දට අඩු බබාලට අපි ලුණු පාවිච්චි කරන්නේ නැහැ. මිරිස් ජාති පාවිච්චි කරන්නේ නැහැ. මම ඔයාලට අවුරුද්දට අඩු බබාලට දෙන්න පුළුවන් රෙසිපීස් අරගෙන එන්නම්. මේක අවුරුද්දට වැඩි බබාලට හදාගන්න පුළුවන් ආහාර තමයි මේ මෙතෙක් ගෙනාවේ. ඊට පස්සේ අපි චීස් එකතු කරගන්නවා. හොඳින් කවනම් කරගන්නවා. මගේ ඉදිරි වීඩියෝස් වල මම ඔයාලට අවුරුද්දට අඩු බබාලට කොහොමද අපි රසවත් විදියට පෝෂ්‍යදායක විදියට කොහොමද ආහාර ගන්න කියලා අපි ඇත්තටම අපි මේකට අර බ්ලෙන්ඩ් කරගත්ත තක්කාලි ජූස් ටික එකතු කරගන්නවා. හොඳට කවනම් කරගන්නවා මේ විදිහට. හරි දැන් අපේ නූඩල්ස් එක හදාගෙන ඉවරයි. අතරම හරිම ලේසියෙන් පහසුවෙන් රස නූඩල්ස් එකක් ක්ෂණිකව හදාගන්න පුළුවන් ගුණදායි පෝෂණීය ආහාරයක් විදියට මේක ඇත්තටම බබා කනවා ආසාවෙන් කනවා. ඔයාලා try කරලා බලන්න.